SLT within online learning සහ online working සඳහා ඇදහිය නොහැකි data දීමනා GB 30ක් රුපියල් 195යි GB 100ක් රුපියල් 490යි අඩුම මිලට වැඩිම data SLT වෙතින් නව sunlight sakura දැන් දික්කල් පවතින sakura මල් සුවඳින් අද 2020 අගෝස්තු 14 සිකුරාදා සිරස්තල 19 අහෝසි කරනවා විශ්සගෙන ඒම නවරජයේ ප්‍රමුඛ කාර්යභාරයක් අධිකරණ ඇමති අද දෙරණට කියයි 19 සංශෝධනය ඉවත් කරලා 20 වෙනි සංශෝධනයක් හැටියට ගේන්නට ඕනේ. ජාතික ලැයිස්තු මන්ත්‍රීධුර නම් කිරීම අදින් අවසන්. එජාපයෙන් අදත් නමක් නැහැ. අපේ ජනබලවේගයේ මන්ත්‍රී ගැටලුව තව දුරටත් මන්ත්‍රීවරයා පත් කිරීමේ බලය මා වෙත පැවරී ඇති බව පැහැදිලිව සඳහන් වෙලා තියෙනවා. ලැබෙන මන්ත්‍රී ධූරය නම් කරන්නේ මමයි කියලා දැන් මැදදිවත් කිව්වනම් මැතිවරණ කොමිසම අත්හිට වූ රැකියා වැඩපිළිවෙල යලි ආරම්භන බව ජනපති කියයි. කුඩු විකුණු අක්කා අත්අඩංගුවට බැංකු ගිණුම් 5ක කෝටි 30ක්. ඇල්කොහොල් අඩංගු hand sanitizer භාවිත කරන්න. ලෙඩ රෝග ඇති කරන විෂ බීජවලට එරෙහිව සටන් කරන්න. හඳුන්වා දීමේ මිල රුපියල් 350යි. වඩාත්ම සිනිඳු රැවුල බෑමකට Big Easy to Racerය හරිම සුමුදුයි. From Ada Derana, this is Ada Derana Late Night Prime. Live from Studio 24 in Colombo. ආයුබෝවන් ඔබ අදත් එක්වන්නේ අද දෙරණ රාත්‍රී 10 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයත් සමගින් 19 වෙනි ව්‍යවස්ථා සංශෝධන නිර්මාණය වූ ව්‍යාකූලතා ඉවත් කර 20 වන ව්‍යවස්ථා සංශෝධන ගැනීම සඳහා වන සංකල්ප පත්‍රිකාවක් පළමු කැබිනට් මණ්ඩල රැස්වීමට ඉදිරිපත් කරන බව අධිකරණ අමාත්‍ය ජනාධිපති නීතිඥ අලි සබ්රි මහතා පවසනවා. අද දෙරණ සමග සම්මුඛ සාකච්ඡාවකට එක්වෙමින් ඔහු සඳහන් කළේ එය නව රජයේ ඉහළම ප්‍රමුඛතාවක් ලෙස සලකා කටයුතු කරන ලෙස ජනාධිපතිවරයා සහ අගමැතිවරයා තමාට උපදෙස් දුන් බවයි. The big story. 19 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය ගෙන ආ පසුගිය යහපාලන ආණ්ඩුවේ ප්‍රධානීන්ම එය අහෝසි කළ යුතු බවට පසුගිය කාලේ වරින් වර ප්‍රකාශ කළා. 19 වෙනි සංශෝධනය රටේ දේශපාලන අස්ථාවරත්වයක් ඇති කළා නායකයෝ දෙන්නෙක් හැදුවා. රටට ආදරේ නම් කළ යුතු අංක එක තමයි 19 අහෝසි කරන එක. මේ 19 අහෝසි කරුවේ නැත්නම් රට අස්ථාවරයි. ඩ්‍රයිවර්ලා දෙන්නයි ආණ්ඩු දෙකයි. ජනාධිපති ලේකම් කාර්යාලයේ එක ආණ්ඩුවක්, අරලියගහ මන්දිරයේ තව ආණ්ඩුවක්. 19 රටට සාපයක්. මේ රට කන එන්ජිஓ කාරෝ හැදුවේ මේ 19. ඒක පස්සේනේ අහුනේ. 19 වෙනි සංශෝධනයේ ඒ ඇති කරපු සරබාල කිරීම නිසා අද අපිට පේනවා ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා. අපි මෙතරම් නරක වෙයි කියලා හිතුවේ නෑ. නමුත් දැන් බලාගෙන යනකොට මේක ඉතාමත්ම නරක. විශේෂයෙන්ම ජනාධිපති සහ අගමැති අතර යම් විරසකයක් ඇති වුණොත් ඉතාමත්ම නරක. එබැවින්ම 19 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය අහෝසි කරන බව පැවසූ වත්මන් රජය මෙවර මහමැතිවරණ සමයේදී ඒ සඳහා 3/2ක ජනවරමක්ද ඉල්ලා සිටියා. වත්මන් රජයට 3/2ක ජනවරමක් ලබා දීමෙන් පසු අධිකරණ අමාත්‍ය ජනාධිපති නීතිඥ අලි සබ්රි මහතා පැවසුවේ 19 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය අහෝසි කිරීම ආණ්ඩුවේ ප්‍රමුඛ කාර්යය බවයි. අපි දැක්ක 19 වන සංශෝධනය ඇතැම් අවස්ථාවලදී දැඩි ව්‍යාකූල තත්ත්වයන් නිර්මාණය කරනු ලැබුවා. දැන් මේ වෙද්දී නවතම ව්‍යවස්ථාවක් සම්බන්ධයෙන්ද නැත්නම් 1978 ව්‍යවස්ථාවට 20 වන සංශෝධනයක් ගැන එහෙම සම්බන්ධයෙන්ද සාකච්ඡාව තියෙන්නේ. මම හිතන්නේ මේ අවස්ථාවේදී අපි මේ දෙක අධියර දෙකකින් කරන්නේ. එකක් තමයි අලුත් ව්‍යවස්ථාවක් එක රයින් ගේන්න බෑනේ. ඒක එන්න සෑහෙන කාලයක් යනවා. නමුත් මේ අවස්ථාවේදී මේ 19 වන සංශෝධනයේ හේතු කොටගෙන යම් විකෘතියක් සිද්ධ වෙලා තියෙනවා. සංකල්පයක් හැටියට අපි තීන්දුවක් කරන් තියෙනවා. මේක 19 වන සංශෝධනය ඉවත් කරලා 20 වෙනි සංශෝධනයක් හැටියට ගේන්නට ඕන කියන එක. ජනාධිපතිතුමා සහ අගමැතිතුමා මට පෞද්ගලික උපදෙස් ලබා දීලා තිබෙනවා. පළවෙනි කැබිනට් මීටින් එකට මේ සංශෝධනය පිළිබඳ සංකල්ප පත්‍රිකාව ඉදිරිපත් කරන්න. 19 වන ව්‍යවස්ථා සංශෝධනයෙන් ජනාධිපතිවරයාගේ බලතලවලට වසර 5ක කාල සීමාවකට ඔහුගේ දුර කාලය සීමා කිරීම ඒත් එක්කම දෙවතාවකට වඩා ඔහුට ජනතාව ඉදිරියට යන්නට බැරි තත්වයකට මේ වෙනස්කම සිදු කිරීම. ඉදිරියේදී එන ව්‍යවස්ථා සංශෝධනයකදී මේ සීමාවන් පවා ඉවත් කරන්නට බලාපොරොත්තුවක් තියෙනවද? නෑ, මට ජනාධිපතිවරයා උපදෙස් ලබා දීලා තියෙන්නේ අවුරුදු 5කට මේක සීමා කරන්නයි කියන එක සීමාව. ඒ සීමාව ඒ විදිහටම පවතිනවා. අගමැතිතුමා උපදෙස් දුන්නා දෙවතාවකට වැඩිය
ජනාධිපති ධූරය සඳහා අවශ්‍යකම් නැහැ. ඒ දෙදෙනාම එකතු වෙලා උපදෙස් ලබා දීලා තියෙනවා. මේ දෙවතාවකට සීමා කරන ඒවත් ඒ විදිහටම තියන්නේ. අපි දැක්ක ඇතැම් පුවත්පත් වාර්තා කරලා තියෙනවා අධිකරණ අමාත්‍යවරයා කිව්වා කියලා. මේ ස්වාධීන කොමිෂන් සභාවලට කිසිදු හානියක් 20 වන සංශෝධනයෙන් සිදු වෙන්නේ නැහැ කියලා. ඔබතුමා එවැනි ප්‍රකාශයක් කරාද? මම එවැනි ප්‍රකාශයක් කරේ නැහැ. මම දන්නේ කොහොමද වාර්තා වුනේ කියලා. අපිට මම අර කියපු විෂය පරිපතය තුල තමයි අපි සාකච්ඡා පවත්වාගෙන යන්නේ. ඒක කැබිනට් මණ්ඩලයේ තීරණයක්. ඒව සාකච්ඡාවේ අවසාන වශයෙන් සාමූහික වගකීමෙන් අපි සියලු දෙනා බැඳිලා ඉන්නවා. The big story. සෙලාන් බැංකුව සුහද හදක් ඇති දේශීය බැංකුව. මහමැතිවරණය හේතු වෙන්න අතර කෙරුණු රැකියා 1,50,000ක් ලබා දීමේ වැඩසටහන යලි ක්‍රියාත්මක කිරීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා තීරණය කර තිබෙනවා. ඒ අනුව සියලු පත්වීම් ලාභීන් සැප්තැම්බර් මාස 2 වෙනිදා තමන්ට ආසන්නව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට වාර්තා කළ යුතු බවයි ජනාධිපති මාධ්‍යාංශය පවසන්නේ. ගෝඨාභය රාජපක්ෂ මහතා ජනාධිපති ධුරයට පත්වී සති කිහිපයක් ඇතුළත උපාධිධාරීන් 50,000ක් සහ අඩු ආදායම් ලාභීන් ලක්ෂයකට රැකියා ලබා දීමේ වැඩසටහන ආරම්භ කෙරුණා. උපාධිධාරීන්ගේ අයදුම්පත් කැඳවා සුදුස්සන් තෝරා ගැනීම පසුගිය පෙබරවාරි මාසයේ ආරම්භ අතර මහමැතිවරණය ප්‍රකාශයට පත් කිරීමෙන් පසුව මැතිවරණ කොමිසමේ සභාපතිවරයාගේ නියෝගය මත එම වැඩපිළිවෙල తాවකාලිකව නතර කෙරුණා. මහමැතිවරණය අවසන් වීමත් සමග එම වැඩසටහන යලි ආරම්භ කිරීමටයි ජනාධිපතිවරයා පියවරගෙන ඇත්තේ. ඒ අනුව රැකියාලාභී උපාධිධාරීන්ගේ නාමලේඛනය එළඹෙනදා 7 වන සඳුදා රාජ්‍ය සේවා පළාත් සභා හා පළාත් පාලන අමාත්‍යාංශ වෙබ් අඩවියේ පළ කෙරෙනු ඇති. රැකියාලාභී උපාධිධාරීන්ගේ පත්වීම් ලිපි එම අමාත්‍යාංශය විසින් ඉදිරියේදී ඔවුන් වෙත යොමු කරන අතර පත්වීම් ලාභීන් සැප්තැම්බර් 2 වෙනිදා තමන්ට ආසන්නම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට වාර්තා කළ යුතු වනවා. එමෙන්ම තෝරාගත් අඩු ආදායම් ලාභීන් ලක්ෂයක් දෙනාට රැකියා ලබා දීම සඳහා ස්ථාපිත කාර්යසාධන බලකාය විසින් එම කටයුතුද සැප්තැම්බර් 2 වෙනිදා සිට ක්‍රියාත්මක කිරීමට නියමිතයි. මේ අතර අගෝස්තු 20 වන දින රැස්වෙන 9 වෙනි පාර්ලිමේන්තුවේ පළමු සැසිවාරයේ මංගල රැස්වීම අතරතුර පස්වරු 3ට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් නව රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශය ඉදිරිපත් කිරීමට නියමිතව තිබෙනවා. එක්සත් ජාතික පක්ෂය තරුණ නායකත්වයක් යටතට පැවරීමට තීරණය කළ බව එම පක්ෂයේ මාධ්‍ය ඒකකය අද නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළා. එක්සත් ජාතික පක්ෂයේ ජාතික ලැයිස්තු මන්ත්‍රී ධුරය සහ නායකත්වය පිළිබඳ තීරණයක් ගැනීම සඳහා සිරිකොත පක්ෂ මූලස්ථානයේදී අද විශේෂ සාකච්ඡාවක් පැවති නමුත් අදත් ඒ සම්බන්ධයෙන් අවසන් තීරණයකට පැමිණ නැහැ. එක්සත් ජාතික පක්ෂයේ නායකත්වය සහ ජාතික ලැයිස්තු මන්ත්‍රී ධුරය පිළිබඳ තීරණයක් ගැනීම සඳහා පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩලය අද උදෑසන සිරිකොත පක්ෂ මූලස්ථානයේදී රැස් වුණා. පක්ෂ නායකත්වය ගැන කොටසක් කියනවා නායකතුමාට පොඩ්ඩක් මාස 3ක් විතර ඉන්න කියලා. සමහර අය කියනවා කරු ජයසූරිය මැතිතුමා ගෙයුම් මෙතන කියලා. තවත් කොටසක් කියනවා තරුණ නායකත්වයට බාර දෙමු කියලා. දෙන තරුණ නායකත්වයේ කවුද කියන එක තීරණය කරන්න බෑ. 5-6 දෙනෙක් ඉල්ලනවා. කරු ජයසූරිය මහත්තයා සම්බන්ධයෙන් අදහස මොකද්ද? ඒක තමයි දැන් ඉස්සරහම තියෙන යෝජනාව. ඉතින් ඒකට බහුතරයක් කැමති වෙලා තියෙනවා. ඒ නිසා ඒක මොකක් හරි මේ ඒ සම්බන්ධව තීන්දුවක් එයි. අපේ මැතිවරණ ප්‍රතිඵල නැවත අපි විශ්ලේෂණය කළා. කුමක්ද කළ යුත්තේ කියන කාරණය පිළිබඳ අපි විශේෂ අවධානයක් යොමු කළා. ඒ අනුව ඉදිරි කටයුතු කරගෙන යන්න අපි තීරණය කළා. අනාගත නායකත්වය සම්බන්ධයෙන් ඔබතුමා නම යෝජනා කරලා තිනවා. ගැළපෙන නොගැළපෙන යෝජනා සියල්ලක් එකට මුසු කරලා ක්‍රියා කරන්න පක්ෂයේ හැටියට ක්‍රියා කරගෙන යනවා. ඊට කතානායකතුමාගේ තම යෝජනා තිබ්බ අපි දැක්කා. ඔව් විවිධ මත තිබෙනවා. නමුත් අනාගත පරම්පරාවට පක්ෂයේ හිමි යුතුයි කියන තැන පක්ෂයේ ස්ථාවරය තිබෙනවා. කවුද පරම්පරාව අනාගත පරම්පරාව විශාල පිරිසක් ඉන්නවා. ඒ ගැනත් දැනට දැම්ම තීරණයක් ගන්න අදහසක් නැහැ. ඒක තව ටිකක් බලලා නෑ එහෙම ඉවර වෙන්නේ නැහැ. ඒක ගන්න පුළුවන්. සමගි ජන බලවේගය කියනවා දැන් මේ වෙලාවේ ඔබතුමාට පක්ෂ නායකත්වය දෙනවා කියන්නේ මහින්ද මහත්තයට පක්ෂ දුන්නා කියන වගේ එකක් කියලා. දන්න ඒක සමගි බලවේගයෙන් අහන්න ඕන. ඔබතුමා කරු ජයසූරිය මහත්තයට විරුද්ධද? ඒකනේ කෙලින්ම කියන්නකෝ. මම එතුමාට විරුද්ධ නැහැ. නමුත් දේශපාලන ස්ථාවර වෙනස් අපේ. අනාගත නායකතුමා ඔබතුමාද ඒතර ඔය කියන්නේ. ඒකමතිකව අවසන් කරනවා. ඒක කියන්න බෑ. කියලා මූණෙන් වගේ පේන හැබැයි. සන්තෝෂයෙන් ඉන්න පුතු. මේ අතර එක්සත් ජාතික පක්ෂය තරුණ නායකත්වයක් යටතට පැවරීමට අද උදෑසන පැවති කෘත්‍යාධිකාරී මණ්ඩල රැස්වීමේදී තීරණය කළ බව එම පක්ෂයේ මාධ්‍ය ඒකකය අද නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළා. එහි ආරම්භක පියවරක් ලෙස පක්ෂයේ තරුණ නායකයින්ට නව වගකීම් පවරමින් ක්‍රියාකාරී යාන්ත්‍රයක් සකස් කරන බව මෙම නිවේදනයේ සඳහන්. එහිදී සාර්ථකව තම වගකීම් ඉටු කිරීම සහ පාක්ෂිකයන්ට සමීප වෙමින් ඔවුන් දිනාගැනීමෙන් කටයුතු කිරීම ආදී කරුණු සැලකිල්ලටගෙන පක්ෂය සහ පාක්ෂිකයන් තුළින්ම ගොඩනැගෙන තරුණ නායකයෙකුට එක්සත් ජාතික පක්ෂ නායකත්වය පිරිනැමීමට තීරණය කළ බව වැඩිදුරටත් සඳහන් කර තිබෙනවා.
ජාතික ලැයිස්තු මන්ත්‍රී දුර නම් කිරීමේ කාලය අදින් අවසන් වුවද එක්සත් ජාතික පක්ෂය හා අපේ ජනබල පක්ෂය අදත් සිය මන්ත්‍රීවරයා නම් කළේ නැහැ. මේ අතර නීතිපති දක්පුලද ලිවේරා මහතා විසින් අද මැතිවරණ කොමිසමේ සභාපතිවරයා හමුවේ දැනුම් දී ඇත්තේ අපේ ජනබල පක්ෂයේ ලේකම්වරයා ඉදිරිපත් කළ නම ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරේ සඳහා පිළිගන්නා ලෙසයි. එක්සත් ජාතික පක්ෂය සහ අපේ ජනබල පක්ෂයට එක බැගින් හිමි වූ ජාතික ලැයිස්තු මන්ත්‍රීදුර සඳහා මෙතෙක් කිසිවෙකුත් පත් කර නැහැ. කෙසේ වෙතත් ජාතික ලැයිස්තු මන්ත්‍රීදුර සඳහා නම් යෝජනා කිරීමට මැතිවරණ කොමිසම ලබා දුන් කාලය අදින් අවසන් වනවා. එම කොමිසමේ නීති අධ්‍යක්ෂ නීතිඥ නිමල්ජී පුංචිහිවා මහතා සඳහන් කළේ අදාළ පක්ෂ දෙකට පාර්ලිමේන්තුව තුළ හිමි ආසන දෙක පුරප්පාඩු සහිතව තබන බවයි. මෙතර අපේ ජනබල පක්ෂයේ ජාතික ලැයිස්තු මන්ත්‍රීදුරේ තේරීමේ බලය පැවරී ඇත්තේ තමාට බව විජයදරණී ජාතික සභාවේ නායක පූජ්‍ය අතුරලී රතන හිමියන් පවසනවා. මාගේ අනුමැතියකින් තොරව කිසි ලෙසකින්වත් මන්ත්‍රීවරයා පත් කරන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. දැන් පැන නැගිලා තියෙන මන්ත්‍රීදුරේ සම්බන්ධයෙන් අනිවාර්යයෙන් මේකට උත්තරයක් සොයාගන්න පුළුවන් වෙන්නේ අධිකරණමය ක්‍රියාවලියකින්. අපේ ජනබල පක්ෂයේ සමාජිකයන් අද බොදුබල සේනා සංවිධානයේ මූලස්ථානයේදී රැස්ව මෙම ගැටලුව සම්බන්ධයෙන් සාකච්ඡාවක් පැවැත්වුවා. මෙච්චර දවසක් මේ ජාතික නායකත්වයේ දුන්නේ ජාතික ප්‍රශ්න කතා කළේ മന്ത്രിකන් තිබිලා නෙවෙයිනේ. දැනුත් මේක ඕනේ නැහැ. ඔය ඉල්ලනේ මේක ඕන දෙයක් කරගනින්න. අපි හෙටත් මේකට මේ වැඩ පිළිවෙලට නායකත්වය දෙනවා මේ වැඩේ කරගෙන යනවා. හැබැයි මේ ප්‍රශ්නේ විසඳන්න. අපි මේ වැඩේට බහින්නේ අවංකවනේ අපිට ගේමක් නැහනේ. හිඩන් ඇජෙන්ඩ එකක් නැහනේ ඔළුවේ. ඕවර්ටේක් කරන න්‍යායක් නැහනේ අපේ. මේ මැතිවරණ කාලය තුලදිවත් අවමතරමින් නාම යෝජනා කරන දවසේ පමණයි ඔය විමල තිස්ස කියන භික්ෂුව දැක්කේ. මෙතන තියෙන්නේ ලේකම්ගේ ප්‍රශ්නේ. ඡන්ද කාලේ දැක්කද කොහේ හරි ඉන්නවා? යකෝ බිල් ආඩන් වගේ වීඩියෝ එකක් දානවා. දැන් රතනහර වෙවිල කියන නඩු කියනවලු. අපි බලන්න ඕනේ මේ නඩු මගට යන්නේ නැතුව මේව කතා කරලා විසඳා ගන්න. ලැජ්ජයිනේ. අපේ ජනබල පක්ෂයේ ජාතික ලැයිස්තු මන්ත්‍රීදුරේ සම්බන්ධයෙන් මතුව ඇති ගැටලුකාරී තත්ත්වය විසඳා ගැනීම සඳහා මැතිවරණ කොමිසමේ සභාපතිවරයා නීතිපතිවරයාගෙන් උපදෙස් ගෙන තිබෙනවා. ගරු නීතිපතිවරයා විසින් මැතිවරණ කොමිෂන් සභාවේ සභාපතිට දෙන ලද උපදෙස් වන්නේ මෙම සිද්ධියට අදාළ කිසිදු නෛතික ප්‍රතිපාදන සම්බන්ධයෙන් ගැටලුවක් නොපවතින බවත් ඔවුන් ඉදිරියේ ඇති ඉදිරිපත් සාක්ෂි අනුව අපේ ජනබල පක්ෂයේ ලේකම් වශයෙන් එම පක්ෂයේ වරම ලබා සිටින පුද්ගලයා සහ ඉදිරිපත් අනෙකුත් සාක්ෂි අනුව මැතිවරණ කොමිසම එම පක්ෂයේ ලේකම් වශයෙන් සලකන පුද්ගලයාගේ නාම යෝජනා බාර ගැනීමට කටයුතු කරන ලෙසයි. මද්‍රව්‍ය ජාවාරමෙන් උපයාගත් මුදල් හුවමාරු කළ මර්වින් ජානාගේ සහෝදරිය වන මනෝරි රන්දිමා හෙවත් අක්කා නැමැති කාන්තාව පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. පොලිසිය පැවසුවේ පසුගිය කාලය තුළ ඇයගේ ගිණුම් 5ක රුපියල් මිලියන 306ක මුදලක් හුවමාරු වී ඇති බවයි. මේ අතර පසුගිය ජූනි මාස සිට බන්ධනාගාර රැඳවියන් සමග සබඳතා පැවැත් වූ බන්ධනාගාර නිලධාරීන් 15 දෙනෙකුගේ වැඩතහනම් කිරීමට බන්ධනාගාර දෙපාර්තමේන්තුව කටයුතු කර තිබෙනවා. මනෝරි රන්දිමා හෙවත් අක්කා නමින් හඳුන්වන මෙම කාන්තාව අත්අඩංගුවට ගනු ලැබුවේ බස්නාහිර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතාට ලද තොරතුරකට අනුවයි. මේ සම්බන්ධයෙන් විමර්ශන කටයුතු සිදු කළේ ගල්කිස්ස පොලිස් කොට්ටාසේ භාර ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී රොහාන් ප්‍රේමරත්න මහතාගේ මෙහෙයවීම යටතේ දෙහිවල පොලිස් ස්ථානයේ නිලධාරීන් කණ්ඩායමක්. පොලිසිය පැවසුවේ ඇය දැනට බූස්ස බන්ධනාගාරයේ රඳවා සිටින මර්වින් ජානා නැමැති මද්‍රව්‍ය ජාවාරම්කරුවාගේ සහෝදරිය බවයි. පසුගිය ජූනි මාස 25 වනදා හෙරොයින් කිලෝවක් සමග අත්අඩංගුවටගත් යුවලකගෙන් කළ ප්‍රශ්න කිරීම්වලදී අත්අඩංගුවටගත් පුද්ගලයන් 5 දෙනෙකු අනාවරණ කළ කරුණු අනුව මර්වින් ජානාගේ සහෝදරිය අත්අඩංගුවට ගෙන තිබෙනවා. ප්‍රශ්න කිරීම්වලදී අනාවරණ වී ඇත්තේ ඇගේ බැංකු ගිණුම් 5ක වසර 3ක් තුළ රුපියල් මිලියන 306ක මුදලක් හුවමාරු වී ඇති බවයි. ඉන් එක් ගිණුමකින් රුපියල් මිලියන 161කට අධික මුදලකුත් තවත් ගිණුමකින් රුපියල් මිලියන 120කට අධික මුදලකුත් එම කාලය තුළ හුවමාරු වී තිබෙනවා. මේ අතර නාරහෙන් පිට ගජබාපුර ප්‍රදේශයේ පාත්වාගෙන ගිය නීති විරෝධී කච්චේරියක් අද කොළඹ දකුණු කොට්ටාස දූෂණ මර්ධන ඒකකය විසින් වටලා පුද්ගලයෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. එහි තිබී පොලිස් ස්ථානාධිපතිවරුන්ගේ මුද්‍රා තොගයක් සහ විවිධ රාජ්‍ය ආයතනවල මුද්‍රා තොගයක්ද සොයාගෙන තිබෙනවා. මේ අතර බන්ධනාගාර තුළට විවිධ ආකාරයෙන් මද්‍රව්‍ය රැගෙන ආ ක්‍රම පිළිබඳව මේ වන විට කරුණු අනාවරණ වී තිබෙනවා. ඒ අනුව රැඳවියන් සඳහා රැගෙන ආ විවිධ ආහාර හා වෙනත් ද්‍රව්‍ය තුළ මත්කුඩු සංගවා තිබූ ආකාරයයි මේ.
එමෙන්ම සිය හිස්වැස්නේ සහ පාවහන් වල මද්‍රව්‍ය සගවා රැගෙන ආ බන්ධනාගාර නිලධාරීන්ද බුද්ධ තොරතුරු මත අනාවරණ කරගෙන තිබෙනවා. පසුගිය මාස දෙක කාලය තුළ විවිධ දූෂණ ක්‍රියාවන් වලට සම්බන්ධ වෙච්ච බන්ධනාගාර නිලධාරීන් 15 දෙනෙක් අපි වැඩතහනම් කරන්න කටයුතු කරලා තිනවා. මීගමුව බන්ධනාගාරයෙන් නිලධාරීන් 9කුත්, බූස බන්ධනාගාරයෙන් නිලධාරීන් 10 දෙනෙකුත් අපි මෙවැනි විට ස්ථාන මාරු කරන්න කටයුතු කරලා තිනවා. සහරාන් හෂේම් ඇතුළු පිරිස මෙරට තුළ මරාගෙන මැරෙන ප්‍රහාරයක් දියත් කරන බවට විදෙස් බුද්ධි සේවයකින් තමන්ට තොරතුරු ලැබෙන විටත් සහරාන්ට එවැනි ප්‍රහාරයක් සිදු කිරීමේ භෞතික හා මානසික හැකියාවක් තිබුණේ යයි තමන් දැන සිටි බව රාජ්‍ය බුද්ධි සේවයේ හිටපු අධ්‍යක්ෂ නිලන්ත ජයවර්ධන මහතා අද පිළිගත්තා. ඒ පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ අද 11 වන දිනට සාක්ෂි ලබා දෙමින් කොමිසම නියෝජනය කරන රජයේ අතිරේක සොලිසිටර් ජෙනරාල්වරිය නිලන්ත ජයවර්ධන මහතාගෙන් ප්‍රශ්න කළේ විදෙස් බුද්ධ්‍යංශයකින් තොරතුරක් ලද පසු නිලධාරීන්ව මෙහි වූයේ කෙලෙසද යන්නයි. නිලන්ත ජයවර්ධන මහතා පැවසුවේ මෙම තොරතුරු ලැබෙන විටත් මාවනැල්ල ප්‍රහාරයෙන් පසු විදේශයක සිට සහරාන්ගේ තාක්ෂණික උපකරණ භාවිතා වන බව තමන් දැනගෙන සිටි බවයි. ඒ ගැන නිසි අවධානයෙන් කටයුතු කළත් අදාළ අංශවලින් ඒ ගැන වාර්තා නොලැබුණු බවයි ජයවර්ධන මහතා පැවසුවේ. 2019 මාර්තු 19 වෙනිදා පැවති බුද්ධි සමාලෝචන රැස්වීම අවසානයේ යුද හමුදා බුද්ධ්‍යංශය සතුව සහරාන් පිළිබඳ ඇති තොරතුරු ලබා දුන් බවත් එම තොරතුරු අනුව සහරාන් ලංකාවෙන් පිටතර ගොස් ඇතැයි දැනුම් දුන් බවත් ජයවර්ධන මහතා පැවසුවා. ඔබ එය විශ්වාස කළාදැයි ජනාධිපති කොමිසම විමසූ අවස්ථාවේදී නිලන්ත ජයවර්ධන පැවසුවේ එය පිළිගැනීමට තොරතුරු නොතිබුණු බවයි. 2019 අප්‍රේල් 4 වෙනිදා විදෙස් බුද්ධි සේවයකින් ප්‍රහාරය ගැන අනතුරු ඇඟවීම් ලද විට එම තොරතුරු සත්‍යද යන්න ඔබ තීරණය කළාදැයි කොමිසම විමසුවා. ඊට ජයවර්ධන මහතා පැවසුවේ එම තොරතුරේ විය නොහැකියාව පිළිබඳ තක්සේරු කළ බවයි. තොරතුරේ සඳහන් ලෙස සහරාන් ඇතුළු පිරිසට මෙලෙස ප්‍රහාරයක් සිදු කිරීමට හැකියයි ඔබ දැන සිටියාදැයි කොමිසම යලි විමසූ අවස්ථාවේදී සාක්ෂිකරු පැවසුවේ භෞතිකව නොව මානසිකව ඒ සඳහා ඔවුන්ට හැකියාවක් තිබුණු බවයි. එසේම වනාත විල්ලුවේදී පුපුරන ද්‍රව්‍ය සොයා ගැනීමෙන් පසුවත් ත්‍රස්තවාදීන්ට භෞතිකව කටයුතු කිරීමට හැකියාව තිබුණේ දැයි තමා දැනගෙන සිටියේ නැති බවයි ඔහු පැවසුවේ. එසේනම් විදෙස් බුද්ධි තොරතුරු ලැබෙන පිටත් සහරාන් ඇතුළු පිරිසට භෞතිකව ප්‍රහාරයක් සිදු කිරීමේ හැකියාව පිළිබඳ ඔබ දැන සිටියා නේදයි කොමිසම යලි ප්‍රශ්න කරද්දී නිලන්ත ජයවර්ධන මහතා පැවසුවේ ඔවුන්ට එලෙස භෞතික හැකියාවක් තිබෙන බව දැන සිටි බවයි. එසේනම් 2019 අප්‍රේල් 4 තොරතුරු ලද පසුවත් ඒ පිළිබඳ තවත් සෙවීමට අවශ්‍ය වූයේ මොනවාදැයි කොමිසමේ විනිසුරුවරයෙක් ප්‍රශ්න කළා. තමාට බුද්ධි තොරතුරු ලද පසුව කෙටි වේලාවකින් එය තම නිලධාරීන්ට යොමු කර වාර්තාවක් දෙන්නයි තමා දැනුවත් කළ බවත් ඊට පසු දින ලිඛිත වාර්තාවක් ලැබුණු පසු රාජ්‍ය බුද්ධි සේවයේ නිලධාරීන් එදිනම ඒ ප්‍රදේශවලට යවූ බවත් ජයවර්ධන මහතා ප්‍රකාශ කළා. ඔවුන් මූලික පරීක්ෂණ වාර්තාවක් ලබා දුන් පසු තමා ප්‍රහාරය සම්බන්ධයෙන් පොලිස්පතිට දැනුම් දී අප්‍රේල් 7 වෙනිදා වන විටත් ඒ පිළිබඳ ජාතික බුද්ධි ප්‍රධානී සහ ආරක්ෂක ලේකම්වරයා දැනුවත් කළ බවයි සාක්ෂිකරු පැවසුවේ. විදේශ සේවා නියුක්ති කාර්යාංශය වර්තමානයේ වැටි ඇති ආර්ථික අර්බුදෙන් ගොඩ ගැනීමට කඩිනම් පියවර රැසක් ගන්නා බව කම්කරු අමාත්‍ය නිමල් සිරිපාල් ද සිල්වා මහතා පවසනවා. අද පෙරවරුවේ විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ පැවති සාකච්ඡාවකදී අමාත්‍යවරයා මේ බව සඳහන් කළා. පවතින COVID-19 තත්ත්වය හමුවේ විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ විදේශ කාර්යාලවල සේවය කරන නිලධාරීන් 125 දෙනෙකුගේ පමණ රාජකාරී යන හිට ඇති බැවින් ඔවුන් කඩිනමින් ලංකාවට ගෙන්වා ගැනීමට කටයුතු කරන බව අමාත්‍ය නිමල් සිරිපාල ද සිල්වා මහතා එම සාකච්ඡාවේදී කියා සිටියා. විදේශ තානාපති කාර්යාලවල මේ ආයතනයේ නිලධාරීන් 125ක් පමණ සේවය කරනවා. ඔවුන් වෙනුවෙන් අවුරුද්දකට මිලියන 930ක් පමණ ඊට ආසන්න මුදලක් වැය වෙනවා. ඉතින් මේසා විශාල මුදලක් මේ අවස්ථාවේදී වැය කිරීමේ ප්‍රායෝගික හැකියාවක් අපට නැහැ. ඒ නිසා මම බලාපොරොත්තු වෙනවා කැබිනට් මණ්ඩලයටත් ඒ වගේම භාණ්ඩාගාරයටත් මේ කරුණු ඉදිරිපත් කළා මේ සඳහා විසඳුමක් ලබා ගැනීමට. රජයට මෙවැනි ආයතනයක් සඳහා මුදල් ලබා දීමේ ක්‍රමවේදයක් නැහැ. මෙය තමන් විසින්ම මුදල් උපයාගෙන පවත්වාගෙන යා යුතු ආයතනයක්. එසේම ඉදිරියේදී මේ කොවිඩ් වසංගතය අවසන් වූ වහාම අපි ශ්‍රමිකයන් විදේශ රටවල් වලට යවලා රටට විදේශ විනිමය ලබා ගැනීම සඳහා මෙම ආයතනය ශක්තිමත් කිරීම සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ගයන් ගැනීමට තීන්දුව කරා. දිවයිනේ සියලු විශ්වවිද්‍යාලවල අධ්‍යයන කටයුතු මේ මාස 17 වෙනිදා සිට සාමාන්‍ය පරිදි ආරම්භ කරන බව විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව පවසනවා.
කොවිඩ් මර්ධනය සඳහා වන සෞඛ්‍ය උපදෙස් ක්‍රියාත්මක කරන අතර පෙර පනවා තිබූ දැඩි කොන්දේසිය ලිහිල් කරන බවයි එම කොමිෂන් සභාව කියා සිටින්නේ. දැන් තවත් දේශීය පුවත් කිහිපයක්. ආනයනය කරන භාණ්ඩ සඳහා පැනවෙන තීරුබදු සහනය අයථා ලෙස භාවිත කරමින් එංගලන්තයෙන් මෙරටට ගෙන්වූ චොකලට් ඇතුළු ආහාර ද්‍රව්‍ය සහ රූපලාවන්‍ය ද්‍රව්‍ය අඩංගු කන්ටේනරයක් ඊයේ ශ්‍රී ලංකා රේගුව බහරයට ගැනුණා. එංගලන්තයේ සිට මෙරටට පැමිණි 5 දෙනෙකුගේ නම් සඳහන් කර පුද්ගලික බහලුමක් ලෙස මෙම භාණ්ඩ ගෙන්වා ඇති අතර කරුණු තහවුරු කර ගැනීම සඳහා විමර්ශන ක්‍රියාත්මකයි. කොවිඩ් වසංගතය වෙනුවෙන් කැපවීමෙන් සේවය කළ සෞඛ්‍ය අංශ සහ ආරක්ෂක අංශවල නිලධාරීන්ට උපහාරයක් ලෙස නිර්මාණය කෙරුණු සුවපත් වේවා මගේ මවුලංකා නම් ගීතය අද කොටුව ජෝර්ජ් ස්ටුවර්ට් හෝටලයේදී එළිදැක්වුණා. ගීතය ගායනා කරන්නේ ප්‍රවීණ ගායිකා විශාරද නිලුව අධිකාරී මහත්මිය ප්‍රමුඛ ජෝර්ජ් ස්ටුවර්ට් ආයතනයේ සේවකයන් පිරිසක් එක්වයි. මෙම උත්සවයේ ප්‍රධාන ආරාධිතයා ලෙස ජෝර්ජ් ස්ටුවර්ට් සමූහ ව්‍යාපාරයේ සභාපති දිලිත් ජයවීර මහතා සහභාගී වුණා. එත් සමගින් අද දරන රාත්‍රී 10 ප්‍රධාන පුවත් විකාශයේ නිමාවට පත්වෙනවා. සුබ රාත්‍රියක්.